මහවැලි කැලණි වලවේ කළු යන ගංගා සමනල කන්ද මුදුනේ සිට පැන නැංගා. දැන් මේ කවියත් ඔබ අහලා ඇති. හැබැයි ගඟක් විවිධ බාධක හමුවේ ගලාගෙන ගොස් මුහුදට වැටෙනවා වගේම ජීවිතෙත් විවිධ බාධක හමු වෙනවා. එවැනි එක් අවස්ථාවක් තමයි අරසස් රෝගය කියලා කියන්නේ. ඒ සඳහා ප්‍රතිකාර කරන දක්ෂ වෛද්‍යදුරෙක් සොයාගෙන අද අපේ ගමන කළුතර. වාසනාවන්ත ලස්සන දවසක් සිනහවින් පිරි මුවගක් දකින්න හැකිනම් හැමදාමත් ඒ අපේක්ෂාව වෙද ගෙදර වැඩසටහනේ කණ්ඩායම හැටියට අපතුල තියෙනවා. අද දවසේ කතා බහ කරන්න සූදානම් වෙද්දී රෝගයක් පිළිබඳව කතා කරන්න පෙර ආතුව මට කියන්න ඕන උනේ සෑම ක්‍රියාවකටම ප්‍රතිවිරුද්ධ ක්‍රියාවක් තිබෙනවා. ඒ නිසා ආහාර ගැනීමේ රටාවත් එක්ක එය බැහැර කිරීමේ ක්‍රමවේදයක් එක්තරා විදිහකට ක්‍රියාත්මක වෙද්දී මොනතරම්නම් ජීවිතේ වැදගත්කමක් තිබෙනවාද? අද ගුදමාර්ගය ආශ්‍රිතව ඇතිවෙන රෝගී තත්ත්වයන් පිළිබඳව කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එයිනුත් වැඩි ඉඩක් වෙන් කරන්න සූදානම් වෙන්නේ අර්සස් රෝගය පිළිබඳව. අද කතා කිරීමේදී එකතු වෙන්නේ ඉතාමත්ම දක්ෂ වෙද පරම්පරාවක් සමරවීර වෙද පරම්පරාවේ ජනක සමරවීර වෙද මහත්තයත් එක්ක. ආයුබෝවන්. ආයි. මම කල්පනා කළේ හැමදාම අහන ප්‍රශ්නෙට වඩා ටිකක් වෙනස් විදිහට කල්පනා කළේ. මීට පෙර වැඩසටහනක් කරපු නිසා අපිට හඳුනා ගැනීමට හැකියාවක් ලැබුණා. ඒ හැකියාවත් එක්ක බොහෝ විදේශීය ජාතිකයින් පැමිණ ප්‍රතිකාර ගන්න තත්වයකට පත්වෙච්ච වෙද මහත්තයා ඒ අය දකින්න තත්වයට අපේ මාධ්‍ය හරහා මේ පණිවිඩය අරගෙන යන්න හැකියාවක් ලැබුණා. දේශීය විදේශීය අයට වෙද ගෙදර වැඩසටහන මොන වගේ දැනෙනවද? පුරාතන පටන් පැමිණ මෙම වෙදකම දැන්ට මේ වෙනකොට යම් යම් අධිකින් ගිලිහිලා පැවතිලා තිබුණා. ඉතින් ඒ වෙදකම නැවත උපුණංවලා මේ තත්ත්වයට පත් කළ දුන්නේ ITN මාධ්‍ය ජාලයත් වෙද ගෙදර කණ්ඩායම. එම කණ්ඩායමට මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ජාත්‍යන්තරයට ගෙන යන්නට හැකියාවක් ලැබුණු මාධ්‍යයක් ලෙස අපිට එක්තරා විදිහට රට වෙනුවෙන් දෙයක් කළාය කියලා නිහතමානීව ඒ සතුට භුක්ති විඳින්නට හැකියාවක් තිබෙනවා. ඔබ සතුටින් නොවෙන්න පුළුවන් සමහර විට මේ වෙලාවෙත් රැඳෙන්නේ කේන්ති යන තත්ත්වයක් තියෙනවා වෙන්න පුළුවන්. එහෙම වෙනවා නම් කියන දෙයක් තමයි යට අර්ශස්ද දන්නේ නැහැ. මේ තත්ත්වය හඳුනාගන්න අර්ශස්ද කියලා කොහොමද හඳුනගන්නේ මුලින්ම දැනගන්න කැමති? අර්ශස් කියලා කියන්නේ ගුද මාර්ගයේ ලේයාම හරි සාමාන්‍ය ජනතාව හඳුනාගන්නේ ගුද මාර්ගයේ ලේ යනකොට හරි එහෙම නැත්නම් මලපහ කිරීමේදී අර්ශස් අංකුර අතට දැනීමක් ඇති වෙනවා. ඒක තමයි හුඟක් වෙලාවට අර්ශස් වශයෙන් බාහිරව රෝගියා හඳුනගන්න විදිය. ඉතින් ඒ වෙලාවේදී තමයි වෛද්‍යවරයෙක් ගාවට හුඟක් රෝගීන් පැමිණිය යුතු. නමුත් එන්නේ බොහෝ කොට පරක් වෙලා. මොකද මේක ලැජ්ජාව සහ පිළිකුල ඇති වෙයි කියන බය නිසා හුඟක් කාන්තාවන් සහ පිරිමින් මේ වෛද්‍යවරයෙක් විතර පෙන්වන්න හුඟක් ලැජ්ජාසහගත බවක් දක්වනවා. නමුත් මේ වෛද්‍යවරයෙකුට නම් සාමාන්‍යක ලැජ්ජා යුතු කාරණයක් නෙමෙයි. බොහෝ හැම වෛද්‍යවරයෙක්ම සාමාන්‍යයෙන් ඔය රෝගීන් හොඳට අතපත ගාලා මේ පිළිකුලක් ඇති වෙන්නේ නැහැ කිසිම වෛද්‍යවරයෙකුට. ඉතින් ඒ හින්දා බය නැතුව වෛද්‍යවරයෙක් ගාවට පැමිණිලා ප්‍රතිකාර ගන්නව නම් තමයි ඉක්මනින්ම හොඳ කියලා කියන්න පුළුවන්. සමහර කතා අහන්න ලැබෙනවා එක්තරා විදියකට හරියටම කියනවා නම් මිදිගෙඩි වගේ තමයි මේ ගුදමාර්ගයෙන් එළියට එනවා.
මේ තත්ත්වය හැම දවසකම උදෑසනට පුදුමාකාර වේදනාවක් විඳින්නේ. මේ අමිහිරි අත්දැකීමත් එක්ක අප්‍රසන්නතාවයක් ඇති වෙනවා තමයි කියනකොටත්. නමුත් යම්කිසි විදියකින් මේ රෝගී තත්ත්වයට පීඩා විඳින බොහෝ දෙනෙක් එවැනි තත්ත්වයට පත් වෙලා ඉන්නවා. කාටත් තොර වේදනාව විඳිමින් මේ තත්ත්වය නැවත ශරීරගත කරගන්න එහෙම නැත්නම් ඇතුල් කරගන්න උත්සාහ කරනවා. මේක මේ තත්ත්වයත් මේ අරසස්මද? නැහැ, මේක මේ අරසස් වලින් උපද්‍රව තත්ත්වයක්. මේ උද බ්‍රංශ කියලා අපි හඳුන්වනවා. එහෙම නැත්නම් ඔය සිංහල භාෂාවෙන් අපි කියනවා මූලම පාත්වීම කියන රෝග තත්ත්වය. ඉතින් මේ ඒ වගේ මල පිටුනාට පස්සේ රෝගියා විසින්ම උද මාර්ගය උඩට ඇතුල් කර ගැනීමක් සිද්ධ කර ගන්නවා. ඉතින් ඒක තමයි සාමාන්‍යයෙන් ඔය මේ හුඟක් අය අර්සස් කියලා වරදව වටහාගෙන තියෙන්නේ. ගුද මාර්ගය ඇතුළේ එන ගුද කීල, එහෙම නැත්නම් වෙරිකෝස් වේන් කියන්නේ, ඕගොල්ලෝ දැකලා තියෙනවානේ. අන්නේ ඒ ශිරාවල ඇති වෙන ගුද මුඛ මාර්ගෙන් එළියට පැමිණලා තියෙන මේ ගුද අංකුර වශය තමයි අපි මේ අර්සස් වශයෙන් සාමාන්‍ය හඳුන්වන්නේ. දේශීය වෙදකම අනුව ටිකක් රෝග සුව කරන්න අපහසු දේවල් වලට මහා රෝග කියලා හඳුන්වනවා. දැන් මේ අර්සස් කියන එකත් එක්තරා තැනක සඳහන් වෙන්නේ මහා රෝගයක් හැටියටනේ. ඇත්තටම වලින් ඔව්, අර්සස් කියන රෝග තත්ත්වය ආයුර්වේදයේ ශ්ලෝකයකින් හඳුන්වනවා. වාත ව්‍යාධා ස්මරී රෝග මේ හෝදර බගන්දරා අර්සස්සි ගහණී චාස්ටව් මහා රෝග විශිෂ්ටරක් වතේ. ඒ අනුව අර්සස් කියන එක මහා රෝග අටේ එකක් වශයෙන්. අර්සස් කියන රෝගී තත්ත්වය නැහැ. නමුත් මලබද්ධය එහෙම නැත්නම් උදේට බැහැර කිරීමේ ක්‍රමවේදය තුළදී ඉතාමත්ම අපහසුතාවයට පත් වෙන ගුදමාර්ගයේ ආශ්‍රිතව අධික වේදනාකාරී තත්ත්වයක් ඇති වෙනවා. මල පහ වෙන්නේ නැහැ. එවැනි තත්ත්වයක් ඇතිවීම එක්තරා විදිහකට අනාගතයේදී අර්සස් කියන රෝගී තත්ත්වය බලාපොරොත්තු වෙන්න පුළුවන් හේතුවක්ද? ඔව්, ඇත්තටම නලින් ඕක මේ හුඟක් රෝගීන් පැමිණෙන අය ඔකට හේතු වෙලා තියෙන්නේ ආහාර අරගෙන කාලයක් තිස්සේ මලපහ කිරීමට අවශ්‍යතාවය තිබුණත් ඒ තිබෙන අවශ්‍යතාවය බැහැර කරලා තමන්ගේ අවශ්‍යතාවය අනිකුත් අවශ්‍යතාවයන් බොහෝකට කරනවා. ඉතින් එහිදී වෙන්නේ මල එක්සස් වීමේ වාර ගන්න වැඩි වෙනවා. එක්සස් වීම ප්‍රමාණය කාලයක් තිස්සේ වැඩි වුණොත් එහෙම මල බද්ධය ඇති වෙනවා. මල බද්ධය තුලින් වේදනාකාරීස අර මල කොටස් ගුද මාර්ග තුලින් පහළට ගමන් කිරීමේදී ගුද බිත්ති සීරෙන්න පුළුවන්. ඒ සීරීමේදී ඇතිවෙන මේ රුධිර නාල, ශිරා නාල එළියට ඇවිල්ලා මේ රුධිර වහනයක් වෙන්න පුළුවන්. ඉතින් ඒ தත්ත්වය තමයි අර්සස් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් අපි මල දිගින් දිගටම වියළුනොත් එහෙම අපි මේ වෙනම වස්ති ප්‍රතිකාර කර්මයක් කරන්න සිද්ධ වෙනවා. අර්සස් කියන රෝගී තත්ත්වයෙන් පීඩා විඳින බොහෝ රෝගීන් වෙදදුරන් බවට පත්වෙච්ච අවස්ථාවන්, වෛද්‍යවරුන් බවට පත්වෙච්ච අවස්ථාවන් අපි ඕනෑතරම් අහලා තියෙනවා. එහෙම කියන්න හේතුව වෙන්නේ දැන් මිත්‍රයෝ හිතවතුන් එකතු වුණාම කියනවා මට මේ අර්සස් වගේ තත්ත්වයක් තියෙන්නේ කියලා. අහන ප්‍රශ්නේ තමයි කරල් ලැබ තම්බල බිව්වම හොඳයි නේද, කොහිල කැඳ බිව්වම හොඳයි නේද, දැන් කනබොන ඒවා පිළිබඳව කතා බහ කරනවා. දැන් එවැනි තත්ත්වයන් එක්ක වඩාත් හොඳයි දැන් වෙද මහත්යම කියනවා නම් ගෙදරදී කරගන්න පුළුවන් ක්‍රමවේදයක් පිළිබඳව කිව්වොත් වටිනවා. ඇතරම ඔය කියන කැඳ වර්ග දෙකත් බොහොම සුදුසුයි. ඒක ඉතින් රෝගයේ මුල් අවස්ථාවේදී සහ උපද්‍රවයේ වැඩිම අවස්ථාවේදී සාමාන්‍ය උපද්‍රවවලින් තරමක දුරට සහනයක් ලබා ගන්න ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඊට අමතරව මොනර කුඩුම්බිය කැඳ හුඟක් බොහොම හොඳ ඖෂධයක්. ඒ වගේම මොනර කුඩුම්බිය තලතලයෙන් මලවලා
ප්‍රධාන වේලකට කර ගැනීම තවත් හොඳ ඖෂධයක් වෙනවා. ඒ වගේම මොනර කුඩුම්බිය සහ කැකිරි කොළ පොල්පලා කියන ඖෂධයත් එකට එකතු කරගෙන තලතලින් මලවලා ප්‍රධාන ආහාරයට එකතු කර ගැනීම තවත් ගොඩාක් හොඳයි. අපි දන්නවා බොහෝ කොට අපි පාවිච්චි කරන එහෙම නැත්නම් මේ හැමතැනම ඔය බොහෝ කොට ප්‍රධාන වශයෙන් වැවෙන පැලෑටියක් තමයි සාරණ. මේ සාරණ ඖෂධයත් ව්‍යංජනයක් වශයෙන් හදලා ප්‍රධාන ආහාර වේලට එක් කරගන්නත් ඕනේ. ඒ වගේම කෙඳි සහිත ආහාර. කෙඳි සහිත ආහාර තුලින් මල එක් රැස් වීමේ ප්‍රවණතාවය අඩු වෙනවා. ඉතින් ඒ වගේම දැන්ට ලෝකේ හොයාගෙන තියෙනවා කෙඳි සහිත ආහාර වැඩිපුර ගැනීමෙන් ලෝකේ උපද්දවයක් වශයෙන් ඇති වෙන මලබද්ධය පමණක් නොවෙයි අංශභාග රෝග තත්ත්වය. ඒ කියන්නේ මේ රුධිර කැටකිරීමේ ප්‍රවණතාවය 7% අඩු වෙන එක දැන්ට හොයාගෙන තියෙනවා. ඉතින් ඒවත් ප්‍රධාන වශයෙන් පාවිච්චි කරා නම් වඩා හොඳයි කියලා මම කියනවා. අර්සස් රෝගය කියලා හිතලා සමහර විට ගුදමාර්ගයෙන් ලේ ගමන් කරනවා නම් මෙවැනි තත්ත්වයන් කර කර ඉන්න එක ඒතරම්ම ඵලදායී තත්ත්වයක් නොවේ. කවදා හරි දවසක ඉතාමත්ම අවාසනාවන්ත ඉරණමකට ගොදුරු වෙන්න වෙනවා. ඒ නිසා අත්බෙහෙත් දැන් විද මහත්තයා කිව්වාය කියලා දිගින් දිගටම වේදනාව නැති කරගෙන ලැජ්ජාව නිසා නිවහනට වෙලා ඉන්න එපා කියන පණිවිඩයත් අපි සමාජගත කරන්න උත්සාහ කරනවා. ඒ පණිවිඩය ඒ විදිහට ලබා දෙන අතරතුරේදී එහෙමනම් කොහොමද විද මහත්තයා පරීක්ෂා කරන්නේ? මොකද්ද ප්‍රතිකාර ක්‍රමවේදී? මම කැමතියි ඒක ගැන දැනගන්න. ඇත්තම නලින් බුදුමාර්ගයේ සාමාන්‍යයෙන් බාහිර අර්ශස නම් අපිට දැක ගන්න පුළුවන් රෝගියාට වුණත් අතින් අල්ලලා මේ ඒ රුධිර නාල එකට ගැටි ගැහිලා අංකුර වශයෙන් දක්නට පුළුවන්. මේ අංකුර බොහෝ විට තියෙන්නේ රුධිර කැටිත් එක්ක. ඉතින් ඒවා තමයි හොඳට අහුවෙන. අභ්‍යන්තර අර්ශස් බොහෝ විට පේන්නේ නැහැ. ලේ යාමකින් තමයි රෝගියා දන්නේ මට අර්ශස් රෝගයක් තියෙන බව. ඉතින් එහෙදී අපි ප්‍රධාන වශයෙන් කරන්නේ තෙල් වර්ගයක් ගහලා බොහොම සෙමින් රෝගයාට රිදීමක් දැනෙන්නේ නැති වෙන්න අභ්‍යන්තරව මේ අතින් පරීක්ෂා කරලා බලනවා රෝග තත්ත්වය. ඉතින් එහෙදී සමහරක් වෙලාවට රුධිර නාලවල රුධිර කැටි නොගැසිලා තියෙනවා නම් අතර අහුවෙන්නේ නැති තත්ත්වයක් තියෙන්න පුළුවන්. ඊට අමතරව අපි බලනවා දර්ශන පරීක්ෂාවකින් ප්‍රොක්ටෝස්කෝප් කියන උපකරණයෙන් පරීක්ෂා කරලා ගුදමාර්ගයට ප්‍රවේශමින් ඇතුල් කරලා ඇතුලේ අර්ශස් අංකුර තත්ත්වයක් තියෙනවද නැද්ද කියලා. ඉතින් ඒ තත්ත්වය බලලා තමයි අපි ප්‍රධාන වශයෙන් බාහිර සහ අභ්‍යන්තර අර්ශස් වලට ප්‍රතිකාර කර්ම කරන්නේ. ලාංකීය සමාජය තුළ මේ වෙද කලාවේ සැඟවුණු බොහෝ දේවල් ඔබට හෙළිදරව් කරන්න අපි උත්සාහ කරනවා. ඒ තත්ත්වයත් එක්ක මට හිතෙනවා වෙද මහත්තයාගේ ක්‍රමවේදී නොකියපු තැන් නැති කියලා. ඇත්තෙම නලින් සාමාන්‍ය අපි රෝගී පැමුණාම ප්‍රතිකාර පන්ති ප්‍රධාන කොටස් දෙකකට බෙදන්නේ. කියන්නේ බාහිර ප්‍රතිකාර සහ අභ්‍යන්තර ප්‍රතිකාර වශයෙන්. කසාය පන්තියක් සහ ඖෂධ ගුලි වර්ග එහෙම නැත්නම් විරේචනීය කුඩු වර්ගයක් පාවිච්චි කිරීම දෙන අපි විසින් සැකසු ප්‍රධාන ගුලි වර්ග කීපයක් තියෙනවා. ඒ ඖෂධය ප්‍රධානව පාවිච්චි කරන්නේ. ඊට අමතරව ගුදමාර්ගයේ අර්ශස් අංකුර එළියට ඇවිල්ලා තියෙනවා නම් බාහිරින් අපි ස්වේද කර්ම ප්‍රතිකාරයක් කරනවා. ඊට අමතරව ඒ ප්‍රතිකාරයෙන් පස්සේ සමහරක් අයට අපි කරනවා අවගහ ස්වේදයක්. ඒ කියන්නේ කොළ තඹබු වතුරේ ඉනක් වෙනකන් ගිල්ලලා තබ වතුරේ බස්සලා තියෙනවා. ඊටත් අමතරව අපි බාහිර ප්‍රතිකාර වශයෙන් කරනවා ඒ ගුදාංකුර ඇකිලෙන්න අවසානයේදී බෙහෙත් ගැල්ලුමක් කරනවා. ඉතින් ඒක තමයි බාහිර වශයෙන් අපි කරන ප්‍රතිකාර ටික. අභ්‍යන්තර අර්ශස්වරදී මුලින් කිව්වා වගේ රෝගී තත්ත්වය බාහිරට පේන්නේ නැති නිසා ඒ අර්ශස් අංකුර සාමාන්‍ය මාංශයෙන් ඇතුළත තියෙන්න පුළුවන්. ඉතින් ඇතුළත තියෙන අර්ශස් අංකුරවලට විශේෂ තෙල් ගැල්වීමක් ඇතුළට අපි සිලින්ජරයක් මගින් ඇතුල් කරනවා. ඒ වගේම ඖෂධ කසාය වගේ ඇතුළත කිරීම කරනවා. ඒ වගේම තෙල් ගැල්වීම වගේකුත් කරනවා. බොහෝ දෙනෙක් කියන කාරණාවක් තමයි වෙද ගෙදරට පින්සිදු වෙන්නට සුවපත්භාවය ලැබුවාය කියලා. විවිධ රෝගවලින් ලක්ෂ සංඛ්‍යාත පිරිසක් සුවපත්භාවය ලබලා ඒ පින ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලයට හිමි කරලා දෙද්දි ශල්‍ය කර්මවලට බඳුන් වෙච්ච බොහෝ දෙනෙක් මේ වෙලාවේ බලාගෙන ඉඳලා අනේ අපරාධේ මම ශල්‍ය කර්මයකට යොමුුනේ කියලා කල්පනා කරනවා. දැන් ඒ කල්පනා කිරීමත් එක්ක එක්තරා විදිහට අහන්න යුතුනේ දැන් මේ ප්‍රතිකාර ක්‍රමවේදයක් එක්ක ශල්‍ය කර්ම කරන්න ඕනේ නැද්ද? එහෙම තත්ත්වයක් එක්ක නිට්ටාවටම සුවපත්භාවය ලබන්න පුළුවන්ද?
නිට්ටාවටම සුව කරන්න පුළුවන් නලින් සාමාන්‍යයෙන් ආශස් රෝගයක් හැදුනහම මූලික ප්‍රතිකාර පන්ති වගේම ආහාර රටාවත් වෙනස් කරන්න ඕනේ. ඉතින් ප්‍රධානම ආහාර රටාව සහ ඇවතුම් පැවතුම් මේ රටාවන් සාමාන්‍ය මිදෙන ඉදීමක් වෙන්න ඕනේ. එතකොට තමයි දිගින් දිගට මේ තත්ත්වෙන් මිදුනොත් තමයි රෝග තත්ත්වෙන් ගොඩ එන්න පුළුවන්. ඉතින් ඖෂධ ප්‍රතිකාර වගේම ආහාර සහ විහරණ රටාවෙනුත් පරිසම් වුණොත් නිට්ටාවටම මේ රෝග තත්ත්වෙන් සුව වෙන්න පුළුවන්. සබදාම අපූර්ව නිර්මාණයක්. මිනිසාට ජීවත් වෙන්න ආයුෂ ප්‍රමාණයක් තිබෙනවා. ඒ වගේම සතුන්ටත් එක එක් නියමිත වූ ආයුෂ ප්‍රමාණයක් තිබෙනවා. ඉබ්බෙකු සාමාන්‍ය ජීවත් වෙන ආයුෂ කාලය හැටියට ගණන්නේ වසර 250. ඒකට හේතුවක් තිබෙනවා. හුස්ම ගන්න කාලය විනාඩියකට ගත්තොත් එම හුස්ම වාර 6ක් 7ක් වගේ ගන්න. අපි සාමාන්‍යයෙන් 15ක් 16ක් නිරෝගීව ඉන්නවා නම් ගන්නවායි කියලා කියනවා. දැන් මේ තත්ත්වයත් එක්ක මම අහන්න කල්පනා කළේ දැන් ඉබිකටු භාවිත කරලා දුම් අල්ලලා සුවපත් භාවය ලබා දීලා ජීවිතයක් වාසනාවන්ත කරන්න පුළුවන් කියලා කිව්වොත් කොහොමද ඒක කරන්න කියලා ඔබට ප්‍රශ්නයක් නැගෙන්න පුළුවන්. අපි කියමු කරන හැටි. කරන්නේ අපි සාමාන්‍යයෙන් ඉබිකටු කුඩු අරගෙන ඒකට එකතු කරනවා පින්න මල්, හල්දුම් වල උණබට කුඩු ගැන ඖෂධ වර්ග එකතු කරලා දුම් ඇල්ලීම් කරනවා. ඒ දුම් ඇල්ලීම් කරාට පස්සේ අපි මේක විශේෂයෙන් කරන්නේ රෝග ලක්ෂණ අනුව. සමහර රෝගීන්ට ඉබිකටු නැතුව වෙනම හල්දුම් වල විතරක් අල්ලන ක්‍රමවේදයක් තියෙනවා. එහෙම නැත්නම් තෙල් ගැල්වීම් කරලා දුම් ගන්නව සමහරක් වෙලාවට තෙල් ගැල්වීම් පස්සේ කරන රෝග ලක්ෂණ අනුව තමයි ප්‍රතිකාරය වෙනස් වෙන්නේ. තවත් දවසක හමු වෙලා කතා කරන්න බොහෝ තොරතුරු ඉතුරු නැහැ කියලා විශ්වාස කරද්දී තව වැඩසටහනකින් ඒ පිළිබඳව තොරතුරු ගේන්න අපි බලාපොරොත්තු වෙනවා. බොහෝ විට සැඟවුණු රහස් හැටියට දේශීය වෙදකමේ ආයුර්වේදයේ වටිනාකම් වෙද gedara වැඩසටහන හරහා ඔබට සමීප කළා. අද දවසේදීත් ඉබිකටු ප්‍රතිකාරය තමන්ගේ પરම්පරාවට ආවේණිකව හඳුනා ගන්නට හැකියාවක් ලැබෙන්නට ඇති කියලා විශ්වාස කරනවා. ඒ විශ්වාසයත් එක්ක මග ගමන් කරන බොහෝ වෙලාවට රියදුරන් වෙන්න පුළුවන් වෘත්තිකයින් වැඩි වේලාවක් අසුන්ගෙන රැඳී සිටින අය, ඒ වගේම මානසික ආතතියට පත් වෙන බොහෝ දෙනෙක් මේ රෝග තත්ත්වයට පත් වෙනවා. ඒ නිසා විශේෂයෙන් මිල්ලීමක් කරනවා. දැන් බස් රථ ධාවනය කරන රියදුරන් බොහෝ විට ආවේගශීලීව කේන්තියෙන් අනෙත් රථය හඹා යන්න උත්සාහ කරනවා. මේ වැනි තත්ත්වයන් තුළදී මෙවැනි රෝග තත්ත්වයන් වලට ගොදුරු වීමේ ප්‍රවණතාවයක් තිබෙන නිසා මානසික ආතතියෙන් බැහැර වෙන්න කියලා ආරාධනා කරන ගමන් අද දවසේ කතාබහ සඳහා එකතුනේ ඉතාමත්ම දක්ෂ පාරම්පරික වෙද මහත්තයෙක් හැටියට සමරවීර වෙද පරම්පරාවේ ජනක සමරවීර වෙද මහත්තය. බොහොම පිං ආයුබෝවන්. එතෙක මතක් කරන්න ඕනේ අද අපි රැඳිලා හිටපු ස්ථානය පිළිබඳව මග්ගොන ප්‍රදේශයේ විලා විල්මාරි කියලා කියන සංචාරක නිකේතනයේ රැඳිලා හිටියේ. එහි හිමිකරු හැටියට චරිත් ප්‍රනාන්දු මහතාවත් බොහොම ගෞරවයෙන් මතක් කරන ස්තුතියි අපට ලබා දුන්නු සහයෝගය වෙනුවෙන්. යම්කිසි ආකාරයකින් මෙවැනි රෝගී තත්ත්වකින් පීඩා විඳිනවා නම් කොහොමද ප්‍රතිකාර ගන්නෙ? ඒ පැනයට පිළිතුරක් අපේක්ෂාවෙන් මේ වෙලාවේ ලියා ගන්න අපේක්ෂාවෙන් ඉන්නවා නම් සඳහන් කරන්නම් කළුතර උතුර පිරිවෙන හන්දියේ අබේසේකර මාවතේදී වෙද මහත්තයා හමු වෙන්නට හැකියාවක් තිබෙනවා. පාරම්පරික දේශීය වෙදකම වටිනාකම හඳුනාගත් බොහෝ දෙනා විවිධ රටවල ඉඳලා අපේ රටට ඇවිල්ලා ප්‍රතිකාර ලබා ගනිද්දී අපි ඔබට ආරාධනා කරනවා අපේදී හඳුනාගෙන නිවැරදිව ඒ රෝග සඳහා ප්‍රතිකාර කරන දක්ෂ වෙදදුරන් හඳුනා ගැනීම සඳහා වෙද ගෙදරත් එක්ක එකතු වෙන්න. යලිත් වතාවක් මේ වැඩසටහන නරඹනවා නම් www.itn.lk කියන වෙබ් අඩවියට එකතු වෙන්න. ලියන්න නිස්පාදක වෙද ගෙදර ස්වාධීන රූපවාහිනි සේවය වික්‍රමසිංහපුර බත්තරමුල්ල කියන ලිපිණියට. ඔබ එන්න ඕන වෙලාව කිව්වේ නැහැ නේ. යම්කිසි විදියකින් වෙද මහත්තය රැඳිලා ඉන්න වෙලාව මතක් කරනවා නම් උදේ 9 ඉඳලා හවස 5 දක්වාම රැඳිලා ඉන්නවා ඉරිදා දවස හැර. එහෙමනම් මට සමුගෙන යන්න අවසර දෙන්න. ලබන සතියේ හමු වෙමු. ආයුබෝවන්.